ස්වස්ථස්ස ස්වස්ථ රක්ෂණම් ආතුරස්ස විකාර ප්‍රශමනංච. ඔයා ඇයි වෙල්නස් ට්‍රීට්මන්ට් එකක් ගන්න ඕනේ? ආයුර්වේදයේ මූලික අරමුණ වෙන්නෙම නිරෝගී පුද්ගලයාගේ නිරෝගීභාවය රැක ගැනීම. වෙල්නස් ට්‍රීට්මන්ට් එකක් තුළින් ඔයාට ඔයාගේ ශරීරය ඩිටොක්ස් කරගන්න පුළුවන්. ලිම්ෆැටික් ඩ්‍රැනේජ් එක, බ්ලඩ් සර්කියුලේෂන් එක නිසියාකාරව පවත්වා ගන්න පුළුවන්. අද කාලේ අපි ගත කරන්නේ හරිම කාර්යබහුල ජීවිතයක්. මේකෙදි ව්‍යායාම කරන්න තරම් වෙලාවක් ඔයාලට ඉතුරු වෙන්නේ නෑ නේද? බොඩි මසාජ් එකකින් වගේ කරන්නේ ඇත්තටම අපේ තෙරපිස්ට් විසින් ඔයාලගේ ශරීරයේ ව්‍යායාමයක් කරවනවා වගේ වැඩක්. ඔයාගේ හම මෘදු කරගන්න, ඔයාගේ හම පැහැපත් කරගන්න, හමේ තෙතමනය රැකගන්න, ලස්සන ගැන හිතන අයටත් වෙල්නස් ට්‍රීට්මන්ට් එකක් වැදගත්. මේකෙදි ශාරීරික සුවය වගේම මානසික සුවයත් ඔයාලට ලැබෙනවා. ශිරෝධාරා වගේ ට්‍රීට්මන්ට් එකකින් වුණත් නින්ද යනවා අඩු කෙනෙකුට, ඩිප්‍රෙෂන්, ඇන්සයිටි, ස්ට්‍රෙස් කන්ඩිෂන්ස් තියෙන අයට මේ ට්‍රීට්මන්ට් වලින් ලොකු සහනයක් ලැබෙනවා. ඔයාලා හරිම තැනකින් ඔයාලගේ වාහනයට සර්විස් එකක් දෙනවා නේද? ඒ වගේම හරිම තැනින් හොඳ විදිහට ඔයාලගේ බොඩි එකට පොඩි සර්විස් එකක් දෙන්න.